ඒ මේ මට කියන්න කොහෙන්ද පටන් ගත්තේ? පටන් ගත්තේ කටින්. ඉවර කරේ? ඉවර කරේ පස්සෙන්. ආ පූ පූ පංජාසි. දිගේ දිගේ දරක්. දැන් නම් හොඳටම දන්න දෙයක් නෑ කතා කරලා. ඔව් ඔව් ඔව්. ඒ ඒ ඒ එහෙම මේ බාට ඕන ඕන විදිහට මේ කෑ ගහන්න බෑ. අනේ නිකන් හිටපන් නිකන් හිටපන් යකෝ. උඹ නිකන් කෑ ගහන්න නැතුව හිටපන් බඩේ පාන් දැන් නිකන් පළ රට දෙමියෝ. අනේ පලයන් යන කෙල මෝලා. මේ එකෙක් කතා කරා එකෙක්. ඇයි අපි දෙන්නම කතා කරොත් උඹලට ප්‍රශ්නයක්ද? ආ ප්‍රශ්නයක් නෑ අපි දෙන්නට පුළුවන් කතා කරන්න. ෆේස් ටු ෆේස් වරෙන්. ආ ෆේස් ටු ෆේස් හරි මහත්තයෝ. නෑ. බෑලා වරින්. නෑ වැඩි කෑ ගහන්න බෑ අර බිත්තියට. අනේ නිකන් හිටපන් දාගනි. ඉතින් අප දාලා වෙඩි තියන උතන පැටලිලා. තෝ දැනගෙන ඉතින් තොට තොට සීනි දාලා ඉතින් කූමි කාලා මැරෙන්න. අනේ නිකන් හිටපන්. ඇයි මොකද ඔබ කියන්නේ? ඇයි ඇයි මොකද? ඇයි මොකෝ? ඒ ඒ මේ මේ මල්ලි මල්ලි මේ නෑ දෙන්නේ වමෙන්. ආ. ඒ එහෙම නෙමෙයි. ආ එහෙම නෙමෙයි. මෙන්න මෙහෙමයි. මේ බොඩ බලන්න හොනවල කෑ ගහන්න බෑ මේ ඇවිල්ලා. මේකයි. මේ අපි මෙහෙමයි ගෙදරකට අමුත්තෙක් එක්ක ආවහම අපි මුලින්ම මේ සෝබා විතර වාඩි කරගන්නවා. උඹලා නිදිට අපි දන්නේ නැද්ද? සෝබා කරලා පිරිත් කියලා නිදිලු බං. පිරිත් කියනවා. දැන් නිදි. ආ පිරිත් කියලා නිදි. ඔව් ඔව් ඔව්. ආ සුභා සිරිතට. සෝබා සිරිතට. ආ සුභා සිරිතට. අන්න ඔව් ඔව් ඔව්. අන්න එහෙම කියන්න. අන්න එහෙම වරේ. දැන් උඹ දන්නවද වාඩි වෙන්න? අනේ වාඩි වෙන්න දන්නේ පොඩ පොඩ කිව්වොත් වාඩි වෙන්න පුළුවන්. ආ පොඩ පොඩ දෝනවා. ඔව් ඔව් ඔව්. පොඩ පොඩ දෙන්න පොඩ්ඩක් ඉන්නකෝ. ඒ දහම් දහම් බලන දකුණු කුළු ඉස්සරහට. ආ ඔව් හරි. දෙන්න නම්බර ෂෝක් එකයි. දෙන්නම එකයි. උපුපන් ජාතියේ හිමිදුරු විදිහේ පාන්දර. ඇයි හොඳ නෑ. හොඳයි, හොඳයි. යකෝ හොඳයි හොඳයි. ආ දැන් අනිත් කකුල මොකද්ද එතකොට? අනිත් කකුල දකුණු යකෝ කියපන් ඉතින්. ආ අනිත් කකුල දහම් ඉස්සරහට. නෑ ඔය මොකද්ද? අනිත් කකුල දහම් ඉස්සරහට. ඒ තමයි පෙරේතෝ කියන්නේ. ඔව්. අනිත් කකුල දහම් ඉස්සරහට. ආ ආ නම්බර එකයි. නියම අයියා මල්ලි හැබැයි. බලපන් ගැලවිල්ල මල්ලි. නන්දපාල සිරිපාල. නිකන් ඉඳපන්. ඒ පෙරේතයෝ ඉස්සෙල්ලා ගියේ උඹලගේ ඉස්සරහා පැත්ත කොයිද කියලා. ඉස්සරහා පැත්ත මේ තියෙන්නේ. ආ ඔව්. එතකොට දැන් පිටිපස්ස? ඔය කියන්නේ බලපන්. අන අත්තලාම එතකොට උඩ? මේ උඩ තියෙන්නේ අරේ අර. බිම ආ අර නම්බර එකයි මුන් දෙන මොන්ටිසෝරි එකයි මුන් දැම්ම. ඒ 6 4 කීයද? 6 4යි. 6 4 64. ආ කොයිද ඉස්කෝලේ? දෙවිල විජිලැන්ස්. ආ පෝ පෝ පංජාති. හොඳ නැත්තේ. ඒ පුතර බූරුවෝ. මොකද යකෝ? යකෝ මෙන්න මේ අපි ඉඳගෙන ඉන්න බලන් ඉස්සරහා. ආ ඉස්සරහා ඉඳගෙන උඹලට ඉස්සරහා පස්සද ආන්දරන්නේ නේද දැන්? හාතලා මේ ඉස්සරහා දැන් උඹ කකුල දාපන් මෙන්න මේ අපි බලන් ඉන්න පැත්තට. ආ අපි බලන් ඉන්න පැත්තට. ඔව් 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 ඉස්සරහට දාලා ගනින් බලන්න එහෙනම්. ගියර් එකක් දාලා. ඒ හාතලා මෙන්න මෙහෙ මෙහෙ. ඒ ඒ මේ හැබැයි ඔය ක්‍රමයට ඔබ වාඩි වෙන්න බෑ. තව එකක් තියෙනවා මෙහෙම මේ කරමුද බලන්න. අන කරමු. මෙන්න මෙහෙමයි. ඒ බුබලා කොයි දනිත් දෙක නානවන් තුන්ඩිය පාත් කරාම අපි ඇත්ත කියනකම්. ආ. ඔය දැන් තමයි හරියටම කතා කරගෙන ආවේ පොඩ්ඩි දාන්න. දැන් අපි බය නෑ. ඇවිල්ලා ඉන්නේ. අපෝ අර මොක පුරු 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 ගානේ. අනේ මේ පපුවේ අමාරුවක් තියෙනවා ගුරුනාථ. ඔව්. පුපේ අමාරුවක්? පපුවේ අමාරුවක්. පපුවේ අමාරුවක්ද? ගුරුනාථ ගෝලු කරගත්තා. අයියෝ. අපෝ අර මොකෝ අර? අනේ කෑලි වෙනවා ඉප්පා. අපෝ කරපිංචි කෑලි මිරිස් කෑලි පිට වෙනවා. ඔව් ඔය රටවල් ඔක්කොම එක. අන්තිමයි. බීජයක් දෙනවා. අයියෝ. බීඩිය විඩි ගහගනි පුපේ. අපෝ අන්තිමයි තොපි දෙන්න. අපෝ ගන්නම දෙයක් නෑ. ඈ? කියලා වැඩක් නෑ. අන්න අරයට නම් කක්ක ගිහිල්ලා වගේ. අපෝ කියලා වැඩක් ඒක කරගන්න ඔච්චර දැමළුවේ. ඔව් ඒක තමයි ඒක කරගන්න තමයි. ඔව් ගියා ඔය දෙන්නම දැකලා ඔකට තමයි. ඔව්. අන්තිමයි තොපි දෙන්න. ඊයේ ගියා පස්සේ අද තමයි. අනේ මගේ ගෝලයෝ නොආසනාවක් තොපි දෙන්න. අනේ අවාසනාව. ඔතන වෙන්න බොද්ද ගැඩියන් තොපි දෙන්නගේ මං කියන්නේ. අපිට අවාසනාව ගුරුනාථට වාසනාව. වාසනාව. අනේ අපෝ. ඔව්. එහෙම නෙමෙයි. ඔව්. දැන් හිමීට වාඩි වෙන්න ඕන. අනේ හිමීට වාඩි වෙන්න ඕන. හරි ඔන්න වාඩි වුණා. අප්පෝ ආ ආ අර මොකෝ අර? මල්ලි වහගන්න. මල්ලි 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 වහගන්නේ. ආ ඒ ඔහම නෙමෙයි ඔහම කකුල් දෙක දාන ආ නෑ නෑ නම්බර චෝක් බඩු කෑලි දෙක. ඈ අනේ නම්බර් එකද? නම්බර චෝක් ටොපේ ටොප්. ටොප්පයි. අනේ එන්න. ඔයාගේ බොනට් එක මෙයාගේ බොනට් එක හයි කරන්න. අනේ බොනට් එක හයි කරලා ගන්න මම බුදු අයියේ. ඔන්න දෙන්න පුට්ටු කරන්න. සූට්ටු කරන්න දෙන්න. එක වසරේදී හම්බුණා නේද? අප්පෝ එක වසරේ තමයි ඔබ කරන්නේ. ඒ අප්පෝ මියට රජපන් කොල්ලෝ. අපි දෙන්නා මේ තනියම ඉන්නේ අනේ. හැබැයි නොම්බර එකයි. නම්බර් 2 නොම්බර ටොප් එකයි. ඔකේ ටොප්. ඔව් ඔව් ගහනවා අර. අන්තිමයි තොපි දෙන්න. අන්තිමයි ගන්නම දෙනවා. ගුරුවරයෙක් ඉස්සරහ ඉඳගෙන ඔව් මේ මෙහෙමයි. දැන් වෙලා ගිහිල්ලා තියෙන හොඳටම. මෙන්න මෙහෙමයි. දැන් මෙන්න මෙහෙම දැන් ගොඩක් වෙලා මේ කරන්න බෑ. වෙලා ගිහිල්ලා තියෙන්නේ. දෙන්න මේ දැන් එන්න ඇවිල්ලා කොච්චර කල් වෙනවද? එන්න ඇවිල්ලා 3 මාස උපෝයක්. ආපහු දැන් දැලි රැවුල් වැවිලා තියෙන ඔක්කොම වෙලා තියෙන ඉක්මනට මේ දැලි රැවුල් මෙහෙම කරගන්න ඕන. දොරවට්ටිය දෙන්න ඉක්මනට. අන්න දොරවට්ටිය. කඩන්න එපා. තවත් ඕක ඔය අත තියාගන්න. ඈ? තව තියෙනවා බඩු ඕකට. ඈ? ඕකට තව තියෙනවා මේ කරගලක්. ආ කරගල. කරගල දෙන්න. කරගල දෙන්න. ගල අරගෙන ඔව් ඒක තමයි. අරු ටික තියන් මූ ටිකක් තියන්. එක වට්ටියේ. හරි. හරි ඕක මුකු කරන්න එපා උඹලා දෙන්න. ඕක මූ හත් කරහල්ලා. අයියා. දැන් උඹලා කෙහෙල් ගෙඩියෙ මූණ බලන්නේ. ඕක නෙමෙයි ඉස්සෙල්ලා ගන්න ඕන මිනිහෝ. කණ්ණාඩිය. අපි දෙන්නේ අපි යන්න ඕනේ ඒක. තොපිය අවලම්ම බල්ලෝ දෙන්නෙක් මේකට නැග්ගේ. අනේ අනේ මේ මකුල වෙනකන් බලන්න. හරි අනේ අනේ මේ දෙන්න දෙන්න. ආ දැන් මං යන්නේ බස් එකේ නේද? අනේ තොපඩු හම්බුණා. සුරාජේ. ඔව්. අම්මට හුඩු දැන් පේන ටොප් එකටම. හිලෙන් පේනවනේ. අනේ අම්මෝ කියලා වැඩක් නෑ. මං පේනවනේ. ඔක්කොම පේන කුරාජේ. ඔව්. අනේ ටොප් එක ටොප් එක ටොප් එක ටොප් එක අනුවට බෝල දෙකක් පේනවා. බෝල දෙක? පේනවා, එක පේනවා පේනවා. ඔව්. එහෙම නෙමෙයි. ඕක දැන් දැන් මේ කඩකැත්ත මුහත් තියලා මේ මූණේ මේ කණ්ණාඩියෙන් බලලා දැන් මේ කරන යන්. අප්පෝ අරු නිදිමත අර අර ඒ කවුද අරන් ගියා උඹගේ වඳුරු කේස්? අනේ මේ නිකන් හිටපන් මේ චක්කරේ අරන් ගියෝ. චක්කරේ නෑ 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 එහෙම නෙමෙයි. මොනවද? එදා අතීතයේ අපි තිලෝක ඒ අභිනිෂ්ක්‍රමණය කරලා එනේ රංජනා ගඟේ කන්ද එතර වෙලා අතීතයේදී ඒ මගේ බුදු බව සත්වාන්ති සැබෑවී නම් ඒ කෙස් වැටිය ඡේදනය කරලා අනේ ඡේදනය කරලා හිස් අහසට දාලා මාගේ බුදු බව සත්වාදී සැබෑවී නම් මේ කෙස් වැටිය අහසේ රැඳේවා කියලා ප්‍රාර්ථනාවක් කරා. ප්‍රාර්ථනාවක් කරනවා. ඒ ඒ අවස්ථාවේදී අන්න හරි. ඒ සක්‍ර රාජෝත්තමයන් වහන්සේ ඒ කෙස් වැටි බිම වැටෙන්න අල්ලගෙන ඒ සලු මිනිසා ඇහැ සිළු මිනිසා ඇස් හැදුවා කියනවා. ඒ සලු මිනිසා ඇහැ සිළු මිනිසා ආනුභාවයෙන් ආඥාවෙන් මේ දායක කාරක මූලික ආදී හැමෝටම සෙතක් වෙන කියලා සෙත් පතන්න තියෙන්නේ. ආවඩා. ආල වඩන වස්තුව භෝගය.